රයිට් දැන් මේ ගාන හදන්න ඕනේ අපි අර බර්නියුලි එක යූස් කරලා. එතකොට දැන් මේ ගාන අපි එහෙනම් මේ ෆෝමැට් එකට අපි මුලින්ම හදාගමු. ඒ ෆෝමැට් එකට මුලින්ම අපි හදාගමු. එතකොට මේ ෆෝමැට් එකට හදාගන්නකොට අපිට පැහැදිලියක් තියෙනවා මේකේ. ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන මෙන්න මේ y වර්ග කට්ටියව පොඩ්ඩක් අර ෆෝමැට් එකට හදාගන්න ඕනේ. එහෙනම් කරන වැඩේ y වර්ගෙන් දෙපැත්තම වැඩි කරගන්නවා. y වර්ගෙන් දෙපැත්තම වැඩි කරගත්තට පස්සේ මෙතනින් එනවා එහෙනම් dy/dx. right මෙතන එන එක ඍණ y වර්ගෙන් වැඩි කරන්න right. එහෙනම් කැපිලා ගියා. දැන් මෙතනට එහෙම y වර්ගෙන් වැඩි කරාට පස්සේ උවම මෙහෙම කැපිලා ගිහලා එක y ක් ඉතුරු වෙනවා. right එතකොට ඉතින් එනවා එහෙනම් y එකක් එනවා. ඊට පස්සේ සමානයි මෙතනට එක්කෙනාට තව y වර්ගයක් ඇඩ් වෙනවා. y වර්ගයක් ආවා. මෙයා එහෙමම ලියන්න වෙනවා. 2x e-x. හරි. එතකොට මේ තමයි අර dy/dx කැලල. මෙතන y එකක් තියෙනවා. right. මෙතන තියෙනවා අර x ශීතයක්. මෙතන y වල අර n බලයට ඇවිල්ලා තියෙන්නේ කවුද එහෙනම් 2. right. එතකොට මෙන්න මෙතන ඉන්න එක නම් පොඩ්ඩක් දැන් මම ලස්සන කරලා හදා ගන්නවා නිකන්. ඒතර dy/dx දැන් එකතු කිරීම මම ඍණ එක කියලා මෙතනින් ගන්නම්. ඔන්න ඔය ඍණ එක මෙතන ඉන්නවා y සමානයි 2x e⁻x y වර්ගය. හරි. ඕක තමයි දැන් තියෙන්නේ. දැන් එහෙනම් මම කරන්න ඕනේ දැන් මේක තමයි අපිට ඇවිල්ලා තියෙන මේ බර්නියුලි ටයිප් එකට ඇවිල්ලා තියෙන ඉක්වේෂන් එක. ඉතින් බර්නියුලි එක නැග තියෙන dy/dx right මෙතන තියෙනවා නම් y තව මොකක් හරි ශීතයක් එයි මේ x ඇසුරෙන් මොන හරි තියෙන පුළුවන් ශීතයක්. හරි. මේ හරියට x ඇසුරෙන් තියෙන පුළුවන් ශීතයක් එන්න පුළුවන්. right ඒ කියන්නේ දැන් මේක අපි p කියලා ගත්තොත් ඒ ශීතය සමාන වෙලා තියෙනවනේ එතන y බලෙන් එකක් එන්න ඕනේ. තව මෙතනට q මම මේ කියලා තියෙනවා ඒක තව ශීතයක් වෙන්න පුළුවන් x ඇසුරෙන් තියෙන. ඒතකොට එයා වගේ එකක් තමයි මේ තියෙන්නේ. මේ p වගේ එකක් තමයි මෙතන තියෙන මේ ඍණ එක. හරිද? එතකොට ගානට බර්නියුලි ටයිප් එකට ඇවිල්ලා තියෙන්නේ. ඒතර මේ වගේ එකක් ආවොත් අපි ආදේශයක් දාගන්න ඕනේ. right එකයට y/න් ඍණ 1 y/න් ඍණ 1 සමානයි z හරි Tamanට කැමති අකුරක් හරිද? v කියලා මම දැම්ම ආදේශය. මොනම ආදේශයක් දාලා හදත් ඇහි. right ඉතින් මේකෙදිත් එහෙනම් n එක වගේ එකකට ඇවිල්ලා තියෙන 2. right මේකේ n එක වගේ එක නැවිලා තියෙන්නේ 2 මින් 2 ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් අපි දැන් ආදේශය දාගන්න ඕනේ. එහෙනම් ආදේශයට එනවා නම් එන්න ඕනේ එහෙනම් v සමාන වෙන්න ඕනේ කාටද එහෙනම්? මේක හැටියට v සමාන වෙන්න ඕනේ කාටද එහෙනම්? මෙන්න මේ තියෙන බලන්න මේක බලුවට පස්සේ තේරෙනවා දැන් දෙකනේ තියෙන්නේ. එකයට y වල මේ දෙකෙන් තමයි එකක් අඩු වෙලා එන්න ඕනේ. ඒතකොට දෙකෙන් එකක් අඩු කර ගන්න ඕන මොනවා වගේ. right එහෙනම් එකයට y තමයි එන්න ඕනේ. සුළුකට පස්සේ ඉන්න එහෙනම් එකයට y. එහෙනම් මේක තමයි දැන් දාගත්ත අපි ආදේශය. දැන් එහෙනම් අපි ඔක පාවිච්චි කරලා මේ ටික විසඳ ගන්න ඕනේ. right දැන් එහෙනම් මේක අපි ආදේශය අරගෙන දැන් ගාන හදමු. එතකොට එහෙනම් අපි දැන් අවකලනය කරලා ගානට ගන්න ඕනේ මෙන්න මේ වගේ. දැන් එහෙනම් v සමාන වෙන්න කාටද එහෙනම් y වල ඍණ 1 නේ බලයටනේ. දැන් එහෙනම් දෙපැත්තම අපි අවකලනය කරමු. මොනවාගේ dv/dx විශේෂයෙන්. ඒතර මේ පැත්තේ අවකලනය කරාම ඍණ 1 y වල ඒතර ඍණ 2 නේ ඉන්න ඕනේ. dv/dx right ඊළඟට අපි ඒක පොඩ්ඩක් ලස්සන කරලා ලියා ගමු. දැන් ඊට පස්සේ නම් මම මේක dy/dx උක්ත කරගන්න හදන්නේ. මෙන්න මේ පාර්ට් එක උක්ත කරගන්න හදන්නේ. right එහෙම උක්ත කරලා මෙන්න මේකට ආදේශ කරගන්නයි තමයි try එක. එහෙනම් ඔය කරන්නේ මේක පොඩ්ඩක් උක්ත කරගන්න dy/dx කවුද කියලා. right તો dv/ නෝම තමයි ඉන්නේ. හරි. ඒතර මම මේ කරලා තියෙන්නේ right dy/dx උක්ත කරලා තියෙනවා. ඊට පස්සේ ඒක ගෙනල්ලා මෙන්න මේකට ආදේශ කරන්න තමයි දැන් ඉන්නේ. ඒතර ආදේශ කරලා පොඩ්ඩක් අර අපි දන්න හැඩතලයකට මේක කන්වර්ට් කරගන්න බලමු. ඒතර වැඩි උඩනේ. හරි. ඒක තමයි මගේ ටාගට් එක. දැන් ගිහලා මෙතන ආදේශ කරන්න හදන්න. ආදේශ කරනවා. ඒතර එතන ඍණ y වල වර්ගය right dv/dx right මෙන්න මෙයා වෙනකොට තමයි දැන් මේ ආදේශ කරන්න හදන්නේ. එයා තමයි මේ ඉන්නේ. ඉතින් එයා වෙනකොට මේක මෙයාට සමාන කියලා අපි දැන් දන්නවා. දැන් ආදේශ කරගමු. right උන ආදේශ කරගත්තා. right මෙතන ඊට පස්සේ මේ ධන තිබ්බා. right ඍණ 1 y ඉතුරු පාර්ට් එක ඔන්නෝම වෙනවා. 2x
ඊන ඔන්නම තියෙන්නේ. ඊට පස්සේ මම දෙපැත්තම right y වර්ගයෙන් බෙදලා දානවා. මම මේක ඍණ y වර්ගයෙන් බෙදලා දානවා. ඍණ y වර්ගයෙන් බෙදුවට පස්සේ මෙතනින් එන්න ඕනේ මෙයාගෙන් බෙදලා දානවා දෙපැත්තම. ඊට එතනින් ගානට ලස්සනට dv/dx එක එනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. right ඊට පස්සේ මෙයාගෙන් එනවා ඍණ ධන වෙලා ගිහිල්ලා කොහොමත් එයාගෙන් එන්න ඕනේ නේද එකයට y එකක්. right මෙන්න මේ කට්ටිය සුළු කරමු. එයා බෙදන්න ඕනේ ඍණ y වර්ගයෙන්. ඍණ y වර්ගයෙන් බෙදම එකයට y එනවා. right එකයට y එනවා. හරි ඉතින් ඉස්සරහ තියෙන ලකුණු නිකන් එක වගේ එකක් තමයි තියෙන්නේ. හරි ඊට පස්සේ සමානයි. right මෙතන y වර්ගය කැපිලා යනවා. අනිත් එක මෙතන ඍණ y වර්ගයෙන් බෙදෙන හින්දා එතනට එන ඍණ කේස් එකක් අදිනවා. හරි ඍණ කේස් එකක් අදිනවා. ඒ හින්දා දැන් ඍණ 2යි x ඔන්නෝක තමයි එතකොට එන්නේ. right දැන් එහෙනම් අපි ප්‍රධාන හැඩතල ටික අරගෙන තියෙන්නේ. එතකොට මෙන්න මෙයා ඉන්නවා. මෙතන එකයට y එක තියෙනවා. දෙකයට y කියන්නේ කවුද කියලා අපි දැන් දන්නවා. එයා වෙනුවට v ආදේශ කරගන්නවා. v ආදේශ කරගන් අපි දන්න සිතියක් තමයි එතකොට අපි දන්න මේ අවකල සමීකරණ මේක එතකොට කන්වර්ට් වෙනවා. අන්න මම dv/dx කියන එක කෙනා මෙතන ලියාගත්තා. dv/dx එක right ඊට පස්සේ මෙතන දාන එකයට y. එකයට y කියලා කියන්නේ කවුද කියලා අපි දැන් දන්නවා. එකයට y කියලා කියන්නේ කවුද මේ v එක. හරි එකයට y කියලා කියන්නේ v එක. එහෙනම් එයා වෙනුවට දාන v කියලා ලියාගත්තා. අර එක කියලා ගන්න හදන අර දැන් අපි දැන් ඉස්සරහට මේක විසඳනකොට අර මේ අවකල සාධකයෙන් මේ සෙට් කරලා ගන්න හදන්න තියෙනවා. ඉන්ටිග්‍රේටිව් ෆැක්ටර් එක සෙල්ලම් කරන්න තියෙනවා. ඒ හින්දා මම ඒක පොඩක් අර කැපිලා පේන විදිහට එක කියලා ගත්තා. right ඊට පස්සේ සමානයි. එහා පැත්තේ ලස්සන්ට අපි දන්න විදිහ චුට්ටි ෂේප් එකේ තියෙන සිතක් තියෙනවා. ඍණ 2x කියලා එකක් තියෙනවා. e වල ඍණ x වෙනි බලي. right ඔන්නෝක තමයි දැන් තියෙන්නේ. දැන් තියෙන්නේ අපිට මෙන්න මෙයාව ලස්සන්ට හදාගෙන වැඩි ඇටැක් කරලා ගන්න. හරිද? එච්චරයි තියෙන්නේ. ඕක දන්න හැඩතලයට දැන් අපිට ඇවිල්ලා තියෙන්නේ. right ඉතුරු පාර්ට් එක හදනකොට දැන් මේකේ අපි දන්න ටයිප් එකට ඇවිල්ලා තියෙන්නේ මේ උදව් වෙනවා මේ අවකල සාධක හොයාගන්න. හරිද? ඔය එක උදව් වෙනවා අවකල සාධක හොයාගන්න. right මෙන්න මේ වැලියු එක උදව් වෙනවා. එතකොට දැන් අපි ඉන්ටිග්‍රේටින් ෆැක්ටර් එක පොඩ්ඩක් හොයලා බලමු කවුද එන්න ඕනේ කියලා. ඒතර අපි දන්නවා මේක e අනුකල මෙන්න මේව තමයි අපි මෙතන ලියන්න ඕනේ. right එතකොට එයාගේ ඇවිල්ලා තියෙන එක dx තමයි තියෙන්නේ. එහෙනම් අපි ඒක මෙව කරලා ගත්තට පස්සේ එහෙනම් එයාට එන්න ඕන වැලියු එක කවුද එන්න ඕන e මේක කියන එක නාව අනුකලන කරලා පස්සේ එන x එන්නේ. මේ ex එක තමයි දැන් එහෙනම් අපි දන්නවා i එකට ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් අපිට ඊළඟට තියෙන්නේ දෙපැත්තම ඔන්න එයාගෙන් වැඩි කරගන්න. හරිද? අපි එහෙනම් ඊළඟට එයාගෙන් වැඩි කරගමු. right දැන් මෙතන තියෙනවා මේ dv/dx කියන එක කරන මම ලියුවා dv/dx කියලා. right dv/dx හරි right ඊට පස්සේ plus v එක තියෙනවා. right එයත් හරි. එහා පැත්තේ ඉන්නවා minus x e minus x. මම දැන් දෙපැත්තම වැඩි කරන්නේ නේ මෙන්න මෙයාගේ. right දෙපැත්තම යාගෙන් වැඩි කරනවා. හරි. ඉන්ටිග්‍රේටින් ෆැක්ටර් එකෙන් මේ නෝ පදෙන් මම වැඩි කරලා දානවා. හරිද? ඔකෙන් වැඩි කරා. එතකොට දැන් මම දැන් දන්නවා මේ කවුද කියලා. හරි. මේක නම් ඉතින් පට්ටලේසින් සුළු කරගන්න තියෙන්නේ. ඒතර මෙන්න මෙයා සුළු කරගන්න එක තමයි ඊළඟට තියෙන්නේ. ඉතින් මෙයා සුළු කරන්න ලොකු දෙයක් නෙමෙයිනේ. මේක සුළු කරාට පස්සේ ඉන්නේ ඊවල බිඳුනේ බලේ. නැත්තම් ඉන්නේ එක ඉන්නේ. يعني දැක්කම දෙන කපලා දාන්න. නැත්තම් එක ඉන්න ඕනේ. නැත්තම් මේ දර්ශක දෙක එකතු කරලා බලන්න. හරි. ඉතින් තමන් දන්න වැඩගැලි දාලා මේ සුළු කිරීමනේ පොඩි දේවල්නේ. හරි. එතකොට ඉතින් එන්නේ එක හින්දා එතකොට මෙතන ඍණ 2x විතරයි එන්නේ. මේ ජෝඩි සුළු කරාම එන්නේ එක. හරි. එතකොට එහෙනම් එතන ඉන්නේ ඍණ 2x විතරයි. පැත්තේ යා ගොඩ right චුට්ටි එකකට ආව යා right දැන් මේ කාගේ අවකලනද මේ තියෙන්නේ? මේ තියෙන කාගේ අවකලනද මේ තියෙන්නේ? මේ කාගේ අවකලනද මේ තියෙන්නේ? මේ කවුරු අවකලන කරාම මේක දෙන්නේ කියලා දැන් තේරෙන්න ඕනේ right මේ කවුරු අවකලන කරලා මේක එලා තියෙන්නේ නේ b වාරයක් ex කියන එක අවකලන කරා තමයි එලා තියෙන්නේ. ඉතින් අර මේ ගණන් අපි කට කලින් හැදුවා මේ ටයිප් එකේ. හරි. ඒ කියන්නේ මෙන්න මේකක් දුන්නාම මේ ඉන්ටිග්‍රේටින් ෆැක්ටර් එකෙන් මෙව කරලා වැඩි කරලා මේ වගේ හදලා අය වැඩි කරලා right ඔන්න ඔය වගේ හදලා ගන්න අපි කලින් කරලා තියෙන්නේ. ඉතින් ඔය ගණන් හොඳට හදලා බැටරිස් එන්න. ඒතර ඔක ලොකු දෙයක් නැහැ. හරි. දැන් මේක නිකන් බලන්න නිකන් මේක නිකන් අමතක නම් මොන හරි. right මේක අවකලන කරලා බලන්න නිකන් අවකලන කරාට පස්සේ දැන් මේක v ex ගුණිතයක් විදිහට තියෙන්නේ. එතකොට මේකේ මම කරලා තියෙන්නේ v අවකලන කරලා තියෙනවා අනිත් එක්කන ඔය ලියලා. හරි. ඊළඟට මම මෙතන කරලා තියෙන්නේ මොකද v ඔය තියලා ex අවකලන කරලා තියෙන x විශ්ින්. දැක්කා? අර ඒක තමයි තියෙන්නේ. හරිද? ඉච්චරවක තීරුම් ගන්න ඕනේදී. එහෙනම් මට දැන් මේක ලියන්න පුළුවන් එහෙනම් right මම දෙපැත්තම ඊළඟට
රයිට් මම මේක දෙපැත්තම දවක ආවා කියලා දන්නකො රයිට් මම දෙපැත්තම එහෙනම් අනුකලනය කරන x විශයෙන් හරිද දෙපැත්තම මම x විශයෙන් ඔන්න ඔය අනුකලනය කරනවා හරිද දෙපැත්තම දැන් x විශයෙන් ඔන්න අනුකලනය කරනවා අනුකලනය කරලා පස්සේ අපිට තේරෙනවා මෙතන දැන් රයිට් එහෙනම් මේක අනුකලනය කරලා ගමන් මේකේ කවුද ඉන්නේ එහෙනම් දැන් මේ මෙයාව අවකලනය කළා තමයි මේක ආවේ හරිද එහෙනම් රයිට් මෙයා වගේ කෙනෙක් රයිට් මෙයා වගේ කෙනෙක් අනුකලනය කරොත් එහෙනම් මෙයා තමයි එන්න ඕනේ හරි ඉතින් මම මේක අර පොඩ පිළිවෙලට ලියන ලස්සන ලිව්වා ඉතින් මෙයයි මේ කැපිලා යනවා. ඒතර මේ පැත්තෙන් ඉතුරු වෙන්නේ d vex මෙන්න මෙයා එන්නේ. මේ පැත්තේ ඉන්න එක්කන අනුකලන කරලා පස්සේ ලොකු දෙයක් නැහැ නේ. පට්ටලේසියාව රයිට් x වර්ග බෙදීම දෙක තමයි යාගෙන් ඉන්නේ. හරි. ඒතර මේ දෙකට දෙක කැපිලා ගිහලා එතනින් එනවා ඍණ 1. මේ පැත්ත නම් ලේසි. මෙයාව අනුකලන කරනවා කියලා ලොකු දෙයක් නැහැ මේ d මෙයා ඉන්නේ. එතකොට ඒක අනුකලන කරාම මෙයාමයි එන්නේ. vex එක තමයි ඒතර එළ තියෙන්නේ. මෙතන එනවා ඍණ x වර්ග මෙතන x වර්ග බෙදීම දෙක එන්න ඕන. හරි. ඍණ 1 වැඩි කිරීම x වර්ග කියලා යන බැරුණා. x වර්ග මේ x වර්ග දිනවනේ. මට යාව එතන ලියාගන්න බැරුණා. දැන් වැඩි කුඩේ. ඉවරයි ගේම් එක. දැන් v නෝට එන අපිට ආදේශ කරගන්න තියෙන කාවද එහෙනම් ඉතින් v එකේ ඩයල් එක එකයට vi. එහෙනම් එකයට y ආදේශ කරගත්තා. රයිට් තා මේකේ ධන c කියලා නීතියක් දාගන්න හරිද? ධන c කියලා නීතියක් දාගන්න. එකයට y මෙතනින් එනවා ex ඊට පස්සේ මේ -x වර්ග බෙදීම දෙක අනිත් පැත්තට ගේන්න. එතකොට එනවා +x වර්ග බෙදීම දෙක සමානයි c කියලා එකක් තමයි ආවේ. රයිට් සමානයි c කියලා එකක් තමයි ආවේ. රයිට් මම මෙතන මේ බෙදීමත් දෙක දාලා නෑ මම පිස්සවන්නට මෙතන ඉන්න ඍණ x වර්ග. මෙතනත් මම පිස්සවන්නටලා මෙතන මේ දෙක ඉලක්කම නැහැ නේ අයියෝ. මෙතන දෙක ඉලක්කම නැහැ හරිද? එතන මම පිස්සවන්නටලා තනි කරමු. රයිට් මෙතන මේ බෙදීම දෙකක් නෑ හරිද? එයා නැහැ. මේ ගොඩක් අපි ලස්සන කරලාම ලියා ගමු. රයිට් එතකොට මම මේ y ගෙන් වැඩි කරලා නම් y ගෙන් වැඩි කරාම එතකොට ex එනවා. ඊට පස්සේ x වර්ග y එනවා. y ගෙන් දෙපැත්තම වැඩි කරා. හරි සමානයි cy. සමානයි cy. උනෝමයක් තමයි එන්නේ. මේ මෙතන මම මේ බෙදාදී දෙකෙන් දෙකට දෙක කැපලා ගියානේ ඍණ x වර්ගෙ ඉන්න ඕනේ. මෙතනට මේ ලියද්දී අය මම බෙදීම දෙකක් දාලා. හරි. ඒ උනෝ වගේ එකක් තමයි ඒකේ උත්තරෙට එන්නේ. ඉතින් අර මේ වගේ ඉක්වේෂන් එකක් ආවට පස්සේ අර රයිට් උනෝ ටයිප් එකට ආපු ගමන් මෙන්න මෙහෙම ආදේශ දා ගන්න බලන්න. හරි. ඒකයි තියෙන්නේ.